ඉතින් ඔන්නත් ආයිබෝන් කියලා ෂට්කොට් YouTube channel එකට brand new episode එකකට ඉතින් ඔයගොල්ලෝ දැක්කම පේනවා ඉතින් මම ඉන්නේ කොහෙද? මම ඉන්නේ හෙළ රවුලගේ කට ගැස්සේ තමයි අද ෂට්කොට් ඉන්නේ. ඉතින් හෙළ රවුලකට දෙපාරක් ගෙන්නන්න තරම් හෙළ රවුලගේ සුපිරි කෑම ටිකක් අපිට පළවෙනි පාර දුන්නා. ඉතින් ආයිත් අපි මේ හෙළ රවුලේ කෑම හොයන් ආවේ හෙළ රවුලගේ තියෙන පට්ට බිරියානි එකක්. ඉතින් මේ බිරියානි කන්න අද අපි ආවේ බුරියානි මොකක් හරි. මම දන්නේ මට නම් දාලා නැහැ මං ආවේ මේ පෝෂන් එක try කරන්න අද. ඉතින් මොකද හෙළ රවුලගේ සුපිරි කටට සරට දැනෙන කෑමක් තමයි හෙළ රවුල අනිවාර්යෙන් අපිට දෙන්නේ. ඉතින් අද අපි ගිහින් බලමු හෙළ රවුලගේ බිරියානි මොනවා වගේද කියලා. ඉතින් කලින් වීඩියෝ කරලා ගොඩක් වීඩියෝ වල කරේ මම බිරියානි තමයි. ඉතින් මම දැන් මාතර දින ගොඩක් බිරියානි try කරලා තියෙන්නේ. හැම එකම ඔගේ රසයි. ඉතින් මෙතන තියෙන විශේෂත්වය තමයි මේ බිරියානි එක තනිකරම ඇවිල්ලා පට්ට සරයි. මං අනිවාර්යෙන් කියන පට්ට සරයි. මං තාම කෑවෙත් නෑ. මං තාම කන්න දිහා හිතලවත් නෑ. මට දැනෙනවා අනිවාර්යෙන් හෙළ රවුල කිව්වම සර තමයි. සර තමයි හෙළ රවුල තනිකර දෙන්නේ. පට්ට සර එකක් තමයි හෙළ රවුල දෙන්නේ. ඉතින් වැඩි කතන්දර ඕනේ නැහැ. ඔයගොල්ලෝ බලගෙන මොකද්ද මේ හෙළ රවුලගේ බිරියානිය මොකද්ද කියලා. ඉතින් අපි ගිහලා බලමු මේ හෙළ රවුලගේ බිරියානිය මොකද්ද කියලා. Let's go. Boys and girls, ada pondok api asli kita sudah main ini pondok asli kita tinggalin හෙළ රවුලගේ කීම මග හරින්න බැරි හින්දා. ඉතින් හෙළ රවුලගේ දාපු අලුත්ම බිරියානි එක තමයි මේක. ඉතින් මේක try කරන්න මම ගොඩක් දවස් ඉඳන් බලන් හිටියා. ඉතින් පෝෂන් එක අවුට් කරලා තමයි තියෙන්නේ. ඉතින් හෙළ රවුලගේ අලුත් ප්‍රොඩක්ට් එකක් තමයි මේකත්. සුපිරි ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඔයගොල්ලෝ බලමට පේනවා හොඳ chicken legs දෙකක් එක්ක හොඳ මිංචි සම්බලුත් එක්ක හොඳ රයිස් එකක් තියෙනවා. බත් එකත් ඇත්තටම නියමයි. හොඳ ෆ්‍රයි එකකට තියෙනවා. ඉතින් අපි කාලා බලමු අපේ බිරියානි එක මොන වගේ රසයක් අපිට දෙයිද කියලා. පොඩ්ඩක් කලහඩක් මේකට දෙන්න පොඩි අසලිමක් අපේ ඉන්නේ වැඩි ගණන් ගන්න එපා. අපි පෝෂන් එක try කරමු මේක. ඉතින් අපිට සුපුරුදු පාඩුවේ බිරියානියකට ඇඩ් වෙන දේවල් තියෙනවා. හොඳ chicken leg දෙකක් තියෙනවා. ඒ වගේම තමයි හොඳ ෆ්‍රයි කරපු එග් එකක් තියෙනවා. හොඳ බත් එකක් තියෙනවා. එහෙනම් අපිට එක්ස්ට්‍රා පොඩි එකක් හම් වෙනවා. ඉතින් අපි කාලා බලමු වෙන තැන් වල බිරියානි වගේද නැත්නම් ඉතින් හෙළ රවුල කිව්වම ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය දන්නවා. ඉතින් හෙළ රවුලගේ නම මාතර තියෙන එක මාතර තියෙන මුළු ලංකාවම දන්න මොනක් තමයි හෙළ රවුල කියන්නේ. එක රෙස්ටොරන්ට් එකේ තියෙන ඒ මුළු ලංකාව වගේ දන්න හෙළ රවුලගේ කොත්තුව තමයි ගොඩක් කට්ටිය දන්නේ. ඒ වගේම තමයි හැම කෑම එකක්. රයිස් එක සුපර්. අය කියන වචන රයිස් එක දින. ෆ්‍රයි කරපු එග් එකක් තියෙනවා. Nice. ඉතින් බලන්න පොඩ්ඩක් මේ කන්න අදිමදි ගන්නේ මගේ තියෙන අසනීප තත්ත්වයත් එක මට ආරන්න අමාරුයි. පට්ට සරයි පෝෂන් එක. අයි සුපිරි සරක් තියෙන්නේ. චිකන් එකේ මිනිහමයි. බෝ පට්ට සරක් තියෙන්නේ. nice. ඉතින් හෙළ රවුලකට ඇවිල්ලා මේ පෝෂන් එක try කරන්න අනිවාර්යෙන්. හෙළ රවුලක තියෙන්නේ පාංගල් රෝඩ් එකේ මෙලේවත් තමයි හෙළ රවුලක තියෙන්නේ. ගොඩක් කට්ටිය දන්නවා. ගොඩක් කට්ටිය මේ රෙස්ටොරන්ට් එක අරින්නත් කලින් සමහරලාට කෝලින් ගාවා තියෙනවා. ඒතරම් පට්ට ප්‍රසිද්ධ මේ රෙස්ටොරන්ට් එක. මාතර කට්ටිය මාතර හැමෝම වගේ මේ රසය දන්නවා. ඉතින් ඔයගොල්ලෝ FB එකේ හෙළ රවුල කියලා සර්ච් කරාම page තියෙනවා.
YouTube पे सर्च करना मत ඕන තරම් වීඩියෝස් තියෙනවා ඒ වගේම තමයි TikTok එකේ හෙළ රවුල් එකේ ඔෆිෂියල් account එක තියෙනවා ඉතින් හැම එකෙම ගිහලා හෙළ රවුල් එක මොකක්ද කියලා බලාගන්න පුළුවන් දන්නේ නැති කට්ටියට බව ඉතින් බලලා කියලා එන්න එන්ජොයි කරන්න සුපිරි තැන අනිවාර්යෙන් එන්න හෙළ රවුල් එකට ඉතින් try කරන්න මේ පෝෂන් ඇත්තටම නිකන් හැම එකම ලියම අපි ගිය පාර කෑව රාමෙන් එක රසුපිරි අලුත් වර්ගයේ විදිහට කැම දෙනවා ඉතින් ඇවිල්ලා try කරන්න මේ රවුලගේ බිරියානි ඉතින් අපි අපේ පෝෂන් එක try කරලා ඉවරයි අතරම පට් රසයි බුරියානි එක ඉතින් අපිට කා ගන්න බැරි වුණා ආයි සුපිරි පෝෂන් එකක් තියෙනවා නියමයි කටට සැරට සුපිරියට කන්න පුළුවන් පෝෂන් එකක් ඉතින් මට තියෙන අතනීප දත්තත් එක මට කා ගන්න බැරි වුණේ ආයි කොට හූර කන්න පුළුවන් ඇත්තම කතා කරගොත් කෙලින්ම ආයි සුපිරි ආයි නියමයි ආයි කියන වචන නෑ සුපිරි සැරක් තියෙන මේකේ ඉතින් හෙළ රවුල කිව්වම අනිවාර්යෙන් කොහොමත් සැර තමයි මිනිස්සු ගොඩක් හෙළ රවුලකින් බලාපොරොත්තු වෙන්නේ ඉතින් මෙතන තියෙන ණය මිරිස් කොත්තු අර කොත්තු මේ කොත්තු ගොඩක් තියෙන දින ගොඩක් ඔෆර්ස් පවා මෙතන තියෙන හෙළ රවුල කියන්නේ පට්ට හිතෝඳ මනුස්සෙක් ඉතින් ගොඩක් ඔෆර්ස් පවා මෙතන තියෙනවා කියන්නේ කෑම ෆ්‍රී දෙන දේවල් තියෙනවා ඊට පස්සේ ප්‍රොස් ට්‍රයි කරනවා නම් ඒ වලට ෆ්‍රී දෙන වගේ දේවල් තියෙනවා ඒ වගේ ගොඩක් දේවල් හෙළ රවුලේ ඇඩ් වල තියෙනවා ඉතින් කියනවා මට දක්නේ අනිවාර්යෙන් හෙළ රවුලකට එන්න හෙළ රවුලකට එන්න අමතක කරන්න එපා ඉතින් හෙළ රවුලකට එන්න ඕන තංගල් රෝඩ් එකේ වෙලේවත්ත තමයි හෙළ රවුලක තියෙන්නේ ඉතින් ගොඩක් කට්ටිය දන්න මේ මාතර ඕන කෙනෙක්ගෙන් යනවත් ඔයාලට දැනගන්න පුළුවන් හෙළ රවුලේ කොහෙද තියෙන්නේ කියලා ඉතින් අනිවාර්යෙන් හෙළ රවුලකට එන්න අමතක කරන්න එපා මේ පෝෂන් ගොඩක් දේවල් try කරන්න ඔයා අනිවාර්යෙන් හෙළ රවුලකට එන්න බිරියානි නෙමෙයි ගොඩාක් දේවල් තියෙන ගොඩාක් දේවල් ඉතින් මේ හැම එකම try කරන්න ඔයා එන්න ඕන කොහාටද හෙළ රවුලකට තමයි ඔයා එන්න ඕන ඉතින් සුපුරුදු පරිදි අපේ YouTube channel subscribe කරලා තියාගන්න මේ වගේ අලුත් වීඩියෝස් නරවන්න ඉතින් ගොඩක් මාතර දේවල් වෙන්න පුළුවන් එහෙම නැත්නම් අපි දැන් plan එකක් තියාගෙන ඉන්නවා අපි ලොකු trip එකක් ගිහලා ලොකු දේවල් ටික ඔයගොල්ලන්ට ගේන්න ඒ කියන්නේ මාතර ගාල්ල කොළඹ වගේ ගොඩක් දේවල් දැන් ටිකක් ඔයගොල්ලන්ට ගෙන හිතන් ඉන්න ඉතින් ඒකෙන්ද අනිවාර්යයෙන් අපේ YouTube channel එක subscribe කරලා වල්ල හැදෙන bell icon එක click කරලා තියාගන්න එතකොට තමයි ආවට මේ වගේ වීඩියෝස් ගාඩම ටක් ගාලා එන්නේ ඉතින් නැවත වීඩියෝ එක හමු වෙන බලාපොරොත්තු වෙන සමු ගන්නවා අදට